ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාම SL Tech House වෙතින් ගේන තවත් එක අලුත් වීඩියෝ එකකට හොඳයි යාළුවනේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අන්තර්ජාලයෙන් මුදල් උපයන්නේ කොහොමද කියලා. ඉතින් මේක කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ සඳහා. ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ මොබයිල් ෆෝන් එකක් විතරයි. ඉතින් අපිට මොබයිල් ෆෝන් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් කම්පියුටර් එකක් තියෙනවා නම් ගෙදරට වෙලා නිකන් ඉඳගෙන මුදලක් උපය ගන්න පුළුවන්. ඉතින් අපිට මේකේ කරන්න තියෙන්නේ පොඩි වැඩක් තමයි. ඉතින් නිකන් කිව්වට නිකන්වත් නෙමෙයි. පොඩි වැඩ කොටසක් කරන්න තියෙනවා. ඉතින් අපි හැමෝම වගේ ගොඩක් දෙනෙක් කැමති අපි ගෙදරට වෙලා නිකන් ඉන්න එකේ අපිට පාර්ට් ටයිම් ජොබ් එකක් විදියට හරි යම්කිසි මුදලක් උපය ගන්න පුළුවන් නම් අපි හැමෝම වගේ කැමති. ඒ නිසා මම හිතුවා මේ වගේ වීඩියෝ එකක් කරන්න ඕන කියලා. හොඳයි යාළුවනේ. ඉතින් අපි යන් අද වීඩියෝ එකට මම මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් ගන්න පුළුවන්. හොඳයි යාළුවනේ. ඉතින් අපේ වෙබ්සයිට් එක ඕපන් කරේ ගාම බලා ගන්න හම්බෙන්නේ මෙන්න මේ විදිහට තමයි. ඉතින් මේක තියෙන විශේෂත්වය තමයි අපිට මේක ෆෝන් එකෙන් ගෙදර ඉඳන්ම යම්කිසි මුදලක් උපය ගන්න පුළුවන්. ඉතින් අපි මේකට සම්බන්ධ වුණොත් ඒ වගේම මේක සිංහලෙන්ම අපිට සියලුම දේවල් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේක ශ්‍රී ලංකාවෙම තියෙන සමාගමක්. ඉතින් මේ කට්ටිය කියනවා මේකට රෙජිස්ටර් වෙන්න කිසිම මුදලක් අය කරන්නේ නැහැ කියලා. ඒ වගේම මෙතන කියලා තියෙනවා කිසිම දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මේකෙන් අපිට මුදල් හොයන්න. ඒ වගේම තවත් කියලා තියෙනවා මේක ස්ථිර ආදායමක් වශයෙන් උනත් කරන්න පුළුවන් කියලා. යනවා ගොඩක් පාසුකම් දීලා තියෙනවා. ඉතින් අපි මේකට කාගේ හරි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් අපි මේ වෙබ්සයිට් එකට දාලා දුන්නොත් අපිට ඒකෙන් කොමිස් මුදලක් මේ කට්ටිය ගෙවනවා කියලා පොරොන්දු වෙලා තියෙනවා. ඒ වගේම ඔයා කවුරු හරි මේ ඊමනි හොයන්න මේකට ජොයින් කරොත් ඒ සඳහාත් ඔයාට යම්කිසි මුදලක් උපයන්න පුළුවන් කියලා මෙයා කට්ටිය මේකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඔයාට මේ සම්බන්ධව මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මේ කට්ටියගේ කස්ටම් කෙයාර් එකේ නම්බරයක් දාලා තියෙනවා. මේ කට්ටිය පල්ලෙහෙන් අපිට ඒක ටෙලිෆෝන් කෝල් එකක් කරලා දැනගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔය කට්ටිය මතක තියාගන්න ඕනේ. ඉතින් මේකට ජොයින් වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයා කට්ටියගේ ඔරිජිනල් විස්තරම මේකට දීලා ජොයින් වෙන්න. මොකද ඔයා මේක හරහා යම්කිසි මුදලක් උපය ගත්තොත් ඒ මුදල ඔයාගේ අතට ගන්න පුළුවන් වෙන්නේ ඔයාගේ ඔරිජිනල් විස්තර මෙතෙන්ට දීලා ඔයා මේක රෙජිස්ටර් වුණොත් තමයි. හොඳයි යාළුවනේ. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි මේකේ ලියාපදිංචි වෙන්නේ කියන්නේ. දකුණු පැත්තේ තියෙන ඉරිකැලි තුරුබ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් මෙතන රෙජිස්ටර් වෙන්න. මේ වගේ ෆෝම් එකක් එනවා. අපි මේක අනිවාර්යයෙන්ම පුරවන්න ඕනේ. ඉතින් අපිට මෙතන තියෙන්නේ උඩින්ම ෆස්ට් නේම් එක තියෙනවා. ඒ වගේම ලාස්ට් නේම් එක. ඊට පස්සේ ෆුල් නේම් කියලා ඉල්ලනවා. ඉතින් අපේ සම්පූර්ණ නම මෙතන ටයිප් කරන්න ඕන. අපේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එකක් අපි මෙතෙන්ට දෙන්න ඕන අනිවාර්යයෙන්ම. ඊට පස්සේ අපේ ගෙදර ඇඩ්‍රස් එක තමයි මෙතනින් ඉල්ලන්නේ. ඔයාලට ඇඩ්‍රස් එක ටයිප් කරන්න ඊට පස්සේ නම් මේ පල්ලෙහෙන් තියෙන ලයින් එක ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතනින් අපි ඉන්න දිස්ත්‍රික්කය අපේ සිටි එක තෝරන්න වෙනවා. අනිවාර්යයෙන් මොබයිල් නම්බරය මෙතනින් දෙන්න ඕන. ඊට නම්බරේ මෙතනින් අනිවාර්යයෙන්ම දෙන්න ඕන. ඉතින් අපි මේක පොරවත්ටි මතක තියාගන්න ඕන. අනිවාර්යයෙන්ම අපේ තියෙන ඔරිජිනල් විස්තර මෙතෙන්ට දාන්න මතක තියාගන්න ඕන. මොකද කියනවා අපි මේකේ යම්කිසි මුදලක් උපයනවා නම් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ අපි මෙතෙන්ට ඔරිජිනල් විස්තර දීලා දීපොත් තමයි. හොඳයි යාළුවනේ. ඊළඟට බර්ත්ඩේ එක සිලෙක්ට් කරගන්න ඕන. ඊළඟට අපේ පුරුෂභාවය. ඒ වගේම ඊට පල්ලෙහෙන් මෙතන ඉල්ලන කෝඩ් නම්බරය අපි දීමට අවශ්‍ය වෙන්නේ කෝඩ් නම්බරයක් එතෙන්ට. ඊට පස්සේ අපිට මෙතන පින් නම්බරයක් දෙන්න වෙනවා. ඉතින් අපි මේ පින් නම්බරේ දීලා තමයි අපිට මේකෙන් මුදල් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අපි මේ දෙන පින් නම්බරේ නැවත රීප්ලේස් කරන්නත් ඕනේ. ඒ වගේම මේක මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතෙන්ට පාස්වර්ඩ් එකක් කියලානවා. අපි මෙතෙන්ට පාස්වර්ඩ් එකක් දෙන්නත් ඕන. ඉලක්කම් 8ක වගේ පාස්වර්ඩ් එකක් දුන්නාම ඇති මෙතෙන්ට. ඊට පස්සේ පාස්වර්ඩ් එකම නැවත වතාවක් මෙතෙන් ටයිප් කරන්න ඕන. ඊට පස්සේ අපිට තියෙනවා මෙතන ඇග්‍රි කියලා පොඩි කොටුවක් කොටුවක් තියෙනවා. ඒ කොටුව ටික් එකක් දාලා මෙතන අපේ ඊට පස්සේ අපි යටින් අපේ ඊමේල් ඇඩ්‍රස් එකයි පාස්වර්ඩ් එක මෙතනින් දෙන්න ඕන. මුලින්ම ඊමේල් ඇඩ්‍රස් එක දීලා ඊට පස්සේ පාස්වර්ඩ් එක දෙන්න පුළුවන්. හොඳයි යාළුවනේ. දැන් පාස්වර්ඩ් එක දෙන්න ඕන මෙතනින්.
එකක් දාලා මේ උඩ තියෙනවා රෙජිස්ටර් කියලා බටන් එකක්. ඒ රෙජිස්ටර් කියන බටන් එක උඩ එකපාරට ක්ලික් කරන්න ඕන. ඉතින් මම මගේ ෆෝන් නම්බරේ ටයිප් කරලා නැහැ. ඉතින් මම අනිවාර්යයෙන් මෙතන අපේ ෆෝන් නම්බරේ දෙන්න ඕන. මම ෆෝන් නම්බරය ඇතුළත් කරන්න. හොඳයි යාළුවනේ. ඉතින් අපි දැන් රෙජිස්ටර් කියන බටන් එක එකපාරට ක්ලික් කරලා පස්සේ අපි මෙතන රෙජිස්ටර් වෙන්න පටන් ගන්නවා. අපේ ඩෙන්ටිටි ෆොටෝකොපි දෙයක් මෙතනින් එළනවා අපි වෙරිෆයි කරගන්න. ඉතින් අපිට පුළුවන් අපේ ඩෙන්ටිටි දෙපැත්ත මෙතනින් කැමරා ඔන් කරලා කොපියක් ගහලා මේකට අප්ලෝඩ් කරන්න පුළුවන්. හොඳයි යාළුවනේ මෙතන චූස් ෆයිල් කියලා පොඩි කොටුවක් තියෙනවා. ඒක ක්ලික් කරලා පස්සේ අපිට මෙහා අපේ කැමරාව එහෙම නැත්නම් ගැලරිය ඕපන් කරගන්න පුළුවන්. මම මෙතනින් කැමරාව ඕපන් කරලා මගේ ඩෙන්ටිටි ෆොටෝකොපියක් අප්ලෝඩ් කරන්න. හොඳයි යාළුවනේ දැන් අපිට තියෙනවා මෙතන අප්ලෝඩ් NIC කියලා අපි මේ බටන් එක එකපාරක් ක්ලික් කරන්න. හොඳයි යාළුවනේ ඉතින් මේ කට්ටිය මෙතනින් කියනවා පැය 72ක කාලයක් යනවා මේකේ ලියාපදිංචි වෙන්න කියලා. ඉතින් මේ කට්ටියගේ නිලධාරියෙක් විසින් මේක පරීක්ෂා කරලා ලියාපදිංචි කරනවා කියලා තියෙනවා. ඊට පස්සේ අපිට මෙතන තියෙනවා ස්ටාර්ට් ද මනි කියලා. ඉතින් අපි කොළපාට බටන් එකක් තියෙනවා. අපි මේ කොළපාට බටන් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට මෙතනින් යනවා මෙන්න මේ වගේ ඇඩ් තියෙන පේජ් එකකට. ඉතින් අපිට මෙතන කරන්න තියෙන්නේ මේ වගේ වීඩියෝ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේ වීඩියෝ එකක් අපි ප්ලේ කරන්න විතරයි තියෙන්නේ. අපිට පුළුවන් මෙන්න මේ ආකාරයෙන් අපිට කැමති වීඩියෝ එකක් තෝරගෙන මෙහෙම වීඩියෝ එක ප්ලේ කරන්න. ඊට පස්සේ මෙහෙම පෙන්නන වීඩියෝ එක එකපාරක් ක්ලික් කරලා ඊට පස්සේ මෙතන යටින් කොළ පාටින් තියෙන බටන් දෙකක් අපි මේ කොළ පාට තියෙන පල්ලෙන් තියෙන බටන් දෙකෙන් කොළ පාට බටන් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ වීඩියෝ එක ප්ලේ වෙනවා අපිට බලා ගන්න හම්බ වෙනවා. එතකොට මේ කොළ පාට බටන් එක උඩ තප්පර 9ක් අපිට පෙන්නනවා. ඉතින් අපි මේ තප්පර 9 ඉවරනකම් මේ වීඩියෝ එක ප්ලේ කරන්න ඕන. මේ තප්පර 9ක් කියන්නේ ඉතාමත් පොඩි කාලයක්. ඉතින් දැන් අපිට පුළුවන් මේක මෙතනින් නවත්තන්න. මේ බටන් එක කහ පාට වුණාට පස්සේ දැන් වැටෙනවා good job කියලා. ඊට අපිට තියෙන්නේ මේ okay කියන බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම මෙතනින් අනිත් තියෙන ඇඩ්වර්ටයිස්මන්ට් බලලා අපේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ කරලා මේ වගේම අපිට සල්ලි එකහ කරගන්න පුළුවන්. එකහ කරගෙන අපිට දවස් 10න් 10ට මේ සල්ලි ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් අපේ බැංකුවකට. එහෙම නැත්නම් අපේ මොබයිල් නම්බරයට රීලෝඩ් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒක ඊසි කැෂ් අර හදා ගන්නත් පුළුවන්. ඒ වගේම මේ කට්ටිය කියනවා ලංකාවේ තියෙන ඕනම බැංකුවකට මේක සපෝට් කරනවා කියලා. හොඳයි යාළුවනේ ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයා දැන්ටමත් මේ වෙබ්සයිට් එකත් එක්ක ජොයින් වෙලා වැඩ කරන කෙනෙක් වෙන්න ඇති. මේ වෙබ්සයිට් එකත් එක්ක ජොයින් වෙලා වැඩ කරන කෙනෙක් වෙන්න ඇති. ඉතින් ඔයාගේ අදහසත් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලාත් මම ඔයාලට පොඩි ඉල්ලීමක් කරනවා. හොඳයි යාළුවනේ ඉතින් like එකක් දාලා comment එකක් දාලා වීඩියෝ එක share කරලා ඒ වගේම මේ තියෙන මගේ social media follow කරන්න කියලාත් මම ඔයාලට පොඩි ඉල්ලීමක් කරනවා. අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.